කොල්ලා උඹේ බඹර අල්ලගනි. ආයෙ ඇව්වා එකේ. මං කිව්වා නේද? ඕන දේ නෙමෙයි කරන්නේ. දැන් මේකේ ඉන්නේ උන් කුලප්පු වෙච්චාම යකෝ බණ ඇහුව හැකිද? ආ රෙද්දක් උඩ යැව්වේ. අතේ සල්ලි වියදම් කරලා වැඩක් කරලා ඒ වැඩේ ඵලය ගන්න නැත්තම් මේ මිනිස්සු කෙලෙස් බරයි. ඔක්කොම කෙලෙස් බරයි. ඔබ ඇත්තටම උඩනේ බැලුවේ ඔක්කොම. බෝධිසත්වයෝ වාගේ වීරිය පාරමිතාව වඩලා හිත එක අරමුණක තියාගන්නට පුළුවන් මට්ටමේ හිටියා නම් උඩ බලන්නේ තුනුරුවන්ගේ ගුණ අදහාගෙන සද්ධර්මයේ විෂයෙහිම ජීවිතේ ගියත් උඩින් කඩාගෙන වැටුණත් ග්‍රහලෝක ආයේ කොහෙවත් බලන්නේ. හැබැයි මේ අල්ලපු ගෙදර එකා කෙඳිරි ගාන එකේ කුණ හොයන්න ඇවිදින මේකලා මේකාගේ බඹරා උඩ කැරකෙනකොට තවත් කුලප්පු වෙනවා. ලෝකෙ දියුණුයිනේ. දියුණුයි. දියුණු ලෝකෙ හිඟා කනවා පුතා. ලෝකෙ දියුණුයි. දියුණු ලෝකෙ හිඟා කනවා. වල් වැදිලා. උන් ඔය ඕන නැති හරුප ගෙනල්ලා අමුන්නලා තමයි ඒ. උදාහරණ නම් තියෙනවා ගොඩක් කියන්න ඕකට ගැලපෙන ලැජ්ජා බෑ. පෞද්ගලිකව මුණ ගැහුණා නම් කිව්ව හැකි. එකක් කරන අතරේ තව එකක් කරන්න ගියපුවාම වෙන වැඩේ. මේවා සංයමයෙන් කරන්න ඕන වැඩ පුතා. ධර්මයේ ශ්‍රවණය කරනවා කියලා කියන්නේ එක අරමුණක හිත තියාගෙන ඇහෙන ඇහෙන දහම් පදේ මනාකොට දකිමින් බලමින් විඳිමින් ග්‍රහණය කරගෙන තමන්ගේ ජීවිතයට බද්ධ කරගෙන ජීවිතයේ තියෙන ගැටලු ලිහා ගන්න, ප්‍රශ්න නැති කරගන්න, දුක් වේදනා නැති කරගන්න, යහපත් ඉදිරි ගමනක් තනාගෙන සැබෑ බොදුනුවෙකු වීමේ භාග්‍යයට යන්න ලේසි නම් පුතා මේකලා ඔක්කොම නිවන් යන්න එපැයි. මෙච්චර කල් අහපු බණ හැටියට නිවන් යන්න බැරි වුණේ ඔය මායාකාරී ලෝකය ඇතුලේ පුහු මාන්නය ජීවිතය තුල තියාගෙන ඒක හදන්න. දැන් මේ වීඩියෝ එක ලස්සන කරන එකනේ කරන්න ඕනේ. ඈ? මෙතන හෙළුවෙන් නටන්න කියලා ඇල්ලුවා නම් ඒක හරියනවා. බණ කියද්දි ඔය වැඩේ හරියන්නේ නෑ. යකඩ තැලුවා නම් අර මියුසිකල් එකක් ගෙනත් තියාගෙන ආන් ඒකට නම් ගැලපෙනවා. හැබැයි සද්ධර්ම දේශනාවක් පවත්වන වෙලාවේ ඔව්වා ගැලපෙනවා නම් මේ අය මෙලහට නිවන් දැකලා. පින්නතුනි හිත හේලා කරගෙන ධර්මයේ ශ්‍රවණය කරන්න මහන්සි ගන්න.